ආයි බලන්න යාළුවනේ අදත් ඔබට කියලා දෙන්න කියලා හිතුවා ඩයලොග් ටීවී එකේ රිමෝට් එකේ තියෙන එක් බටන් එකක් ගැන. ඉතින් දැන් මගේ යාළුවන්ට ගොඩ බටන් ගැන අපි කියලා දීලා තියෙනවා. ඉතින් දැන් ඒ එකින් එක මේ කීවල තියෙන වටිනාකම මේ කීවලින් මොකක්ද වෙන්නේ කියලා ඔබ දැනුවත් වෙලා තියෙන්නේ කියලා මම දන්නවා. ඉතින් මගේ යාළුවන්ට අද කියලා දෙන්න කියලා හිතුවා මේ බෑක් බටන් එක ගැන. මේ බෑක් බටන් එකේ තියෙන වටිනාකම මේ බෑක් බටන් එකෙන් මොකක්ද වෙන්නේ කියලා අද අපි කියලා දෙනවා. මෙන්න මේ වගේ රිමෝට් එකේ තියෙන මේ බෑක් බටන් එක ගැන. මේ බෑක් බටන් එක ගැන කියනවා නම් යාළුවනේ ඔබට ඔබේ ටීවී එකේ සමහර වෙලාවට අපි කියමු මේක සෙටින්ස් වලට ගියා කියලා. සෙටින්ස් වල අපි දුරට ගියාට පස්සේ සෙටින්ස් වලින් එකින් එක අඩු කරගෙන ඉන්නේ කොහොමද? බෑක් කරගන්නේ කොහොමද? මේකේ මේ බෑක් බටන් එකෙන් කරන්නේ ඒකයි. අපි කියමු අපි අපට එන මේල් එකක් මේල් එකට ගිහිල්ලා ඉවර වෙලා අපි මේක ඊළඟ අපි බලබල හිටපු channel එකට යන්නේ කොහොමද කියලා බැලුවොත් අපි මේ බෑක් බටන් එක ඉතාමත් වැදගත් වෙනවා කියලා ඔබට හිතේ. ඉතින් යාළුවනේ අපි මේක වැඩිදුර කතා කරන්නේ නැතුව අපි බලමු මේකෙන් මොකක්ද වෙන්නේ කියලා. මේ දැන් අපි TV එක on කරලා තියෙනවා. අපිට පුළුවන් මේකේ අපි කියමු mail එකට ගියා කියලා. mail box එකට ගියාට පස්සේ අපි දැන් මේ බලන channel එකට නැවතත් අපි යනවා නම් අනිවාර්යයෙන්ම මේ ඊතලයක් එක්ක රවුමඩ කැරකිච්ච ඊතලයක් තියෙනවා. මේක තමයි අපේ රිමෝට් එකේ බෑක් බටන් එක. දැන් අපි ෆෝන් එකක් ගත්තත් ෆෝන් එකෙත් අපිට බෑක් බටන් එකක් තියෙනවා. මොකද එකින් එකට අපිට ආපස්සට යන්න ඕන නිසායි මේ බෑක් බටන් එකක් අන්තර්ගත කරලා තියෙන්නේ රිමෝට් එකේ. ඉතින් යාළුවනේ අපි මේ බෑක් බටන් එක ඔබපු සැනින් ආයෙත් එකපාරක් අපිට මුලට එනවා. ඉතින් අපි කියමු සෙටින්ස් වලට මේක ගියා කියලා. අපි සෙටින්ස් වලට මේකට ගියාට පස්සේ එකින් එකට යනකොට අපිට මේකිනුත් පුළුවන් බෑක් බටන් එකෙන් එකපාරක් බෑක් වෙලා ආයෙත් යන්න. ඉතින් යාළුවෝ මේ බෑක් බටන් එක ගැන දැනුවත් වුණා කියලා හිතනවා. අපිට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.